අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්නේ ඔයාලගේ YouTube එකට අප්ලෝඩ් කරපු ලෙක්චර් රෙකෝඩින් එකක නෝට් එක ලේසියෙන්ම හදාගන්න විදිය. YouTube subtitles පාවිච්චි කරලා ලේසියෙන්ම නෝට් එක හදාගන්න විදිය කියලා දෙන්නේ අද. අපි යමු වීඩියෝ එකට. මුලින්ම වීඩියෝ එකේ බලන්න මෙතන settings වල තියෙනවද කියලා subtitles කියන්නේ lecture අප්ලෝඩ් කරද්දී auto generated subtitles හරි නැත්නම් subtitles විතර දාලා තිබුණොත් විතර අපිට මේක කරන්න වෙන්නේ. subtitles දීලා තිබ්බේ නැත්නම් මේක කරන්න වෙන්නේ නැහැ. එහෙම subtitles තියෙනවා නම් ඊළඟට මෙතන වීඩියෝ එකට යටින් තියෙන මේ menu එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන open transcript කියන ක්ලික් කරන්න. ඊට පස්සේ ට්‍රාන්ස්ක්‍රිප්ට් එක ක්ලික් කරාට පස්සේ එනවා සම්පූර්ණ ලෙක්චර් එකම සබ්ටයිටල්ස් විදිහට අපිට බලා ගන්න පුළුවන්. මෙතන ටයිම් ස්ටෑම්ප් එකක් තියෙනවා. අපිට ඒ ටයිම් ස්ටෑම්ප් එක අයින් කරගන්න පුළුවන්. මෙතන මෙනු එක ක්ලික් කරන්න. මේ මෙනු එක ක්ලික් කරාම එනවා toggle time stamp. ඒක ක්ලික් කරාම මෙතන ටයිම් ස්ටෑම්ප් එක අයින් වෙලා ටෙක්ස්ට් විතරක් ඉතුරු වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා කොපි කරගන්න. ඊට පස්සේ Word document එකකට ගිහිල්ලා ඒ ටික paste කරලා මම මේ විදිහට paste කරලා ඊට පස්සේ අපිට දැන් ඔය good morning ඒ වගේ කියන දේවල් ඕනේ නැහැ නෝට් එකට. ඒ වගේ දේවල් අනවශ්‍ය දේවල් අයින් කරලා අපිට ඕන නෝට් එක මේ එහාට මෙහාට කරලා edit කරලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මෙහෙම නෝට් එකක් හදා ගන්න පුළුවන්.